අපේ මාතෘකාව ශ්‍රී ලංකාවේ මහා ස්තූප ස්තූප පුරාණය එහි තාක්ෂණය එහි වර්තමාන ස්වරූපය සහ එහි අනාගතය පිළිබඳව අප කතා කරමින් හිටියා අපේ අවසාන මිනිත්තු කීපය අපේ ලේකම්තුමා වසන්ත දැන් ස්වාමින් වහන්සේලා ප්‍රකාශ කර පරිදි නොවැම්බර් 23 වෙනිදා අපි සරත් ධාතුන් තැන්පත් කිරීමේ උත්සවය පවත්වනවා මං හිතන්නේ සෑම දිනකටම සහභාගී වෙලා පිම්පමුණා ගන්න පුළුවන් දුර්ලභ අවස්ථාවක් මේක ඒ වගේම අපි සතර දිග්භාගයෙන්ම සෑම තැනකින්ම ස්වාමින් වහන්සේලා වැඩම කරනවා මේ ස්ථානයට එදාට ඒ සම්බන්ධනොත් අපි සම්පූර්ණ සැලැස්මක් යොදවලා තිබෙනවා අපි සති පිරිතක් මෙතන පවත්වනවා එදිනට අපි මේ ගැන දිගින් දිගටම ආරක්ෂක අමාත්‍යාංශයේ තුල ස්වාමින් වහන්සේලා කැඳවලා මේ කමිටුපත් කළා මේ කාර්ය කරගෙන යනවා ඉන් මෙහිදී තවත් මතුණු කාරණයක් තමයි මාතර ඉඳලාම දුම්රියක ඔය දුම්රියම ස්වාමින් වහන්සේලා වැඩම කරවන්න මේ අනුරාධපුරය දක්වා ඒ වගේ සෑම පලාතකින්ම මේ වෙනකොටත් ස්වාමින් වහන්සේලා වැඩම කරවන්න ඉති කලින් දවසේ වැඩම අපි මේ සංවිධානය යොදවලා තිබෙනවා එතකොට විශාල වශයෙන් ඇත්තටම අර කළමනාකරණය ගැන කිව්වා ස්වාමින් වහන්සේලා 6500ක් පමණ වැඩම කරනවායි කියලා අපිට විශ්වාසයක් තිබෙනවා ඉතින් මේ සෑම ස්වාමින් වහන්සේ නමක්ම මමතෙන් දීලා පහසුකම් දීලා දානය පූජා කරලා මේ මේ කාර්යයත් ඉතා විශාල කාර්යයක් බවට පත් වෙනවා ඒ වගේම මේ සාරඤ්ඤ ධාතුන් අපිට පූජා කරන්නට කැමති වුණු ඒ පන්සල් වලින් ඒ වගේම අර ස්වාමින් වහන්සේ ප්‍රකාශ කර පරිදි අර තඹ මේ පිරුවන්පත් වහන්සේ වැඩම කිරීම ඒ සියලු දෙනක්ම රත පෙරහැරකින් ඒ ස්ථානවල ඉඳලා අනුරාධපුරයට වැඩම කරනවා මේ අවස්ථාවට සහභාගී වීමට හොඳම අවස්ථාවක් වෙනවා මම හිතන්නේ සෑම දිනෙකටම මේක දැක බලා ගන්නත් ඒ වගේම පින් පමුණවා ගන්නත් හොඳම අවස්ථාවක් වෙනවා මේක අසත්ත ඔබතුමා සඳහන් කරනකොට පුදුමාකාරයේ සතුටක් පුදුමාකාරයේ රූපයක් අපිට ලැබිලා පේනවා ගෞරවනීය මහා සංඝරත්නය සතර දෙසින් වැඩම කරලා ඒ මහා චෛත්‍ය වටේ වැඩ හිඳලා පිරිත් දේශනා කරන ආකාරය අපිට ඇහෙනවා වගේ ලැබිලා පේනවා වගේ කසාවතින් බැබලෙන ආකාරයේ ලැබිලා පේනවා රුවන්වැලි මහා සෑය මහාසෑය ඒ වෙලාවේ විවෘත කරන හරි ආරම්භ කරන අවස්ථාවෙත් මේ වගේ වෙන්ට ඇති නේද කියලා අපට හිතෙන ආකාරයක් තියෙනවා ලේකම්තුමනි මේ මා ඔබතුමාට මේ කියන්න උත්සාහ කළේ ඔබතුමාට මේ කියන්න උත්සාහ කළේ ඔබතුමාර ගෞරවනීය මහා සංඝරත්නයේ සිහිපත් කළ සතර දෙසින් වැඩම කරන දැන් මේ මහා චෛත්‍යයක් ඉදිවෙන එක බොහොම වටින දෙයක් මේ අවුරුදු දසදහස් ගාණක් පවතින නිර්මාණයක් මේක මේක මේ රටේ බුද්ධ ශාසනය වෙනුවෙන් බෞද්ධ සංස්කෘතිය බෞද්ධ ශිෂ්ටාචාරය වෙනුවෙන් කරන්න පුළුවන් ඓතිහාසික වැඩක් හැබැයි ඔය වැඩම කරන්න ගෞරවනීය මහා සංඝරත්නයත් ඉතිරි වෙලා ඉන්න ඕනේ අපි දන්නවා එල්ලාවල හාමුදුරුවෝ වගේ හාමුදුරුවරු තව හොයන්ට පුළුවන් වෙයිද කියලා හිතන යුගයක් එන්න ඉඩ තියෙනවා අපි ගෞරවනීය අපවත් වී වදාළ ගෞරවනීය මහානායක ස්වාමීන් වහන්සේ බෙල්ලන මහානායක ස්වාමීන් වහන්සේ ගැන සිහිපත් කළා උන්වහන්සේ අපවත් වීමෙන් ඇතිවෙන පුරප්පාඩුව පුරවන්ට වැඩම කරන ස්වාමීන් වහන්සේ කවුද කියලා ප්‍රශ්න කරන අවස්ථාවක් එන්න ඉඩ තියෙනවා අපේ අබේතිස්ස ගෞරවනීය ස්වාමීන් වහන්සේ තරුණ ස්වාමීන් වහන්සේ නමක් හැටියට අද බොහොම ලොකු වැඩ කොටසක් කරනවා නමුත් ඒ ඒ ඒ හිඩස කවදා හරි ඇතිවෙච්ච දවසකට ඒ පුරවන්නේ කවුද කියලා ඒ හින්දා මේ භික්ෂු ශාසනය තව තවත් ප්‍රවර්ධනය කරන්නට මේක ශක්තිමත් කරන්නටත් ඔබතුමාලාගේ නායකත්වයෙන් දායකත්වයෙන් නායකත්වයට වඩා මේක දායකත්වයේ නායකත්වයේ දෙන්න ඕන ගෞරවනීය මහා සංඝරත්නයමයි මං හිතන්නේ මොකක් හරි ජාතික වැඩපිළිවෙලකුත් ආරම්භ කරන්න පුළුවන් වගේ ඔබතුමා කියපු මං හිතන්නේ අපේ හිතේ තියෙන දේවල් හසන්තපත්ය කියනවා වගේ මේක පැත්තට මං අපේ මේ ගෝඨාභය රාජපක්ෂ අපේ ආරක්ෂක ලේකම්තුමාගේ මේ වෙලාවෙම මහා සංඝරත්නය වෙනුවෙන් යම් අදහසක් ඉදිරිපත් කරන ඔබතුමාට යෝජනාවක් කරනවා මං හිතන්නේ මේක නොකර බෑ
මේ සඳහිරුසෑය ව්‍යාපෘතියටම අදාළව ඒ සඳහිරුසෑය පරිසරයේ මේ විහාරස්ථානයේ විහාර මේ සඳහිරුසෑය පූජනීයත්වයට පත් වෙනා විතරක් නෙමෙයි අනාගත ආරක්ෂාව සඳහා අපිට මේ අපේ භික්ෂුනාථලා ත්‍රිපිටකය අධ්‍යයනය කරන පාලි සංස්කෘත භාෂාවන් අධ්‍යයනය කරන අර ඉදා මහා විහාර සම්ප්‍රදාය වගේ තිබිච්ච ආයතනිකුත් ඔය ළඟම ගොඩනගන්න. ඒක ඉතාමත් වැදගත් දෙයක්. මොකද හේතුව මේ ත්‍රිපිටක ධර්මය පාලි භාෂාව කියන එක පිළිබඳව දැන් මේ ගොඩාක් ඒ අධ්‍යයනයේ පැත්තකට ගිහිල්ලා තියෙන අවස්ථාවක්. ප්‍රධානම කාරණේ ලේකම්තුමනි අද භික්ෂුන් වහන්සේලාට භික්ෂු අධ්‍යාපනයක් ලංකාවේ කිසිම තැනක නැහැ. මං කෙලින්ම කියනවා අධ්‍යාපන අමාත්‍යාංශයෙන් දීලා තියෙන පොත් වලින් හඳුන්නේ හදන්නේ භික්ෂුවක් භික්ෂුවක් හදන්නේ ඒක නිසා අර පැරණි පිරිවෙන් අධ්‍යාපන ක්‍රමය මේ හම්බ කරගෙන සල්ලි හම්බ කරන පිරිවෙන් අධ්‍යාපන ක්‍රමයක් නෙවෙයි භික්ෂුව අධ්‍යාපනයක් හදන්න ඕන භික්ෂුවක් තනන අන්න ඒ වැඩේ කරනවා නම් ඇත්ත වශයෙන්ම ඉරහඳ පවතින තුරු මේ සාසනේ රැකේ මේ සදහිරු සෑය හරහා ඇතිවන ප්‍රබෝධයම පාවිච්චි කරලා අපිට පුළුවන් ඒ ශක්තිමත් පදනම ඇති කරන්න බුදුමාලට බැරිකමක් නැහැ මේ ලෝකේ දරුණුම ත්‍රස්තවාදයේ පරාජයට පත් කළා නම් අනාගත පරම්පරාව වෙනුවෙන් ඕවගේ වැඩ කරන්න බැරිද ලොකුම අභියෝග ජය අරගෙන තියෙන්නේ ආයතන හැදුවට මදි දැන් භික්ෂු අධ්‍යාපන ආයතන හැදුවා භික්ෂු විශ්වවිද්‍යාලයක් හැදුවා පාලි බෞද්ධ විශ්වවිද්‍යාලයක් හැදුවා ඒකකවත් බෞද්ධ අධ්‍යාපනයක් හරියට භික්ෂුවක් හදන අධ්‍යාපනයක් දෙන්නේ නැහැ අපේ ඉලක්කය ඉටුන්නේ නැහැ ඉලක්කය ඉටුන්නේ නැහැ භික්ෂු අධ්‍යාපනයක් නැහැ පාලි සංස්කෘත දන්නේ නැහැ ඉතින් ඒ විදිහට නෙමෙයි නියම භික්ෂුවක් තනන භික්ෂු අධ්‍යාපනයක් මේ ලංකාවේ ඇති කරන්නේ නැතුව සංඝ ශාසනයක් ගැන හිතන්න එපා සන්ත අවසන් වශයෙන් මම හිතන්නේ මේ ස්වාමීන් වහන්සේ මතක් කරා දැන් මේ අවුරුදු 30ක තිබුණු මේ යුද්ධය නිසා අපේ දෙමාපියන්ට මගේ දරුවන් මෙත් අහිමි වුණා ඒ වගේම භාර්යාවන්ට ස්වාමි පුරුෂයන් අහිමි වුණා දරුවන්ට පියවරු අහිමි වුණා ඉතින් මේ අහිමි වුණු ජීවිත අපිට කිසිසේත්ම නැවත ලබා දෙන්නට පුළුවන් කමක් නැහැ මං හිතන්නේ ඒ අතින් අපිට කරන්නට පුළුවන් එක් දෙයක් තමයි ඒ අයට පින් පතලා මෙවැනි පුණ්‍ය කර්මයක් සිද්ධ කිරීම මං හිතන්නේ ඒකත් මේ චෛත්‍ය ගොඩනැගීම තුලින් සිද්ධ වෙනවා කියන කාරණාවක් මතක් කරන්නට ඕන. මහාචාර්යතුමා ඇත්තටම මේ ස්තූපය හදන්න තව ඉස්සරහට ගොඩාක් දේවල් කරන්න තියෙනවා. මහා ජනතාවගේ සම්බන්ධතාවය කැපවීම ඒක අවශ්‍යයි. මම හොඳ උදාහරණයක් දෙන්නම්. රුවන්වැලි සෑයේ කොත හදන්න පිත්තල අවශ්‍ය වුණාම ඒ කාලේ තිබිච්ච බෞද්ධ පත්‍රයක අඟලක විතර දැන්වීමක් තියනලු මේ රුවන්වැලි මහසෑයේ කොත් වහන්සේ හැදීම සඳහා පිත්තල අවශ්‍ය වී තිබේ කියලා. එතකොට දකුණු පළාතේ මිනිස්සු කරත්තේ බැඳගෙන ඒකේ ටකයක් කියලා නම් මෙහෙම ගහ කෑ ගහගෙනලු රුවන්වැලි සෑයේ කොත් වහන්සේ හැදීම සඳහා පිත්තල එකතු කරනවා කිව්වම මිනිස්සු ගෙවල් වල තියෙන ඔක්කොම පිත්තර ගෙන පාන් අරවම ගෙනත් දෙනවා. ඉතින් එහෙම ගෙනදල ඒක ස්ටේෂන් එකට ගෙනාම කෝච්චියේ කොළඹට ගෙනත් දෙනවා. බව කම්පැනි ඒ දැන් එකතු එච්චර ගොඩක් ගෙනල්ලා තියෙනවා. පස්සේ කිව්වලු හදන ඉංජිනේරු මහත්තයා දැන් ඇති මේ ගිනාපු ඒවා කියලා. ඒක කිව්ව ඇහුවේ නෑ. අර එකතු කරන් එන ඒවා තාත්තා කියනවා දැකලා ඒ ස්ටේෂන් එක වටේ මෙහෙම ගොඩ ගොඩ ගහලා තියෙනවලු. මොකද මිනිස්සු එච්චර උනන්දුවෙන් මේකට සහභාගී වෙන්නේ. මම හිතනවා ඒ හා සමාන උනන්දුවක් මෙතනට අවශ්‍යයි. ඒ මොකද මේක ජාතියේ මූලික වශයෙන් කෙරෙන ආයේ මම හිතනවා මේ වගේ දෙයක් කවදාවත් කරේ කියලා. ඒක අපිට මේ දායක වෙන්න පුළුවන් නම් සම්බන්ධ වෙන්න පුළුවන් සියලු දෙනාම සම්බන්ධ වේවි කියලා හැඟීම තියෙනවා. දෙන්න පුළුවන් ඕනෑම ක්‍රමයක ශ්‍රමයෙන් හෝ ධනයෙන් හෝ වෙන ක්‍රමයකින් දෙන්න පුළුවන් නම් මම හිතන්නේ ඒක අත්‍යවශ්‍ය දෙයක් ජාතිය වෙනුවෙන් කරන්න තියෙනවා. අර අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේත් සඳහන් කළා මීට පෙර දොරමඩලාවක කතා කළා දැන් භික්ෂු ශාසනයේ අනාගත චිරස්ථිතිය පැවැත්ම ගැනත් කතා කළානේ. ඉතින් පැවිදි වීම සඳහා කුලදරුවන් සෙවීම සමහරට අභියෝගයක්ද නැද්ද කියා මා දන්නේ නැහැ. හැබැයි අපි අහලා තියෙන ඉතිහාසයේ නම් ওই දුසිංගේවල් තිබුණානේ 10 12 පවුලක හිටින ආරක්ෂක ලේකම්තුමත් එදා සඳහන් කළානේ අම්මා හදපු වැඩපු හැටි ආදරේ කරුණාව ලැබිච්ච හැටි අතිගරු ජනාධිපතිතුමාගේ කුඩා කාලේ ඉඳ හැදිච්ච හැටි ගෙදර කී දෙනෙක් හිටියාද ඒව සඳහන් කළා. සමහර ගෙවල් වල ඔබ වහන්සේත් මේක සඳහන් කරලා තියෙනවා මීට පෙර සමහර ගෙවල් වල
දරුවෝ 7-8 දෙනෙක් ඉන්නවා පන්සලටත් එක දරුවෙක් දෙනවා භික්ෂු සාසනයට එක දරුවෙක් දෙනවා 7-8 දෙනෙක් ඉන්නවා මදිවට අම්මා තාත්තා නැති ළමෙක් ඉන්නවනම් ඒත් ගෙනල්ලා ගෙදර හදනවා තමයි අම්මලා මේ ආර්ථික ප්‍රශ්න අනේ ආදායම මදි ඔය මොකව ප්‍රශ්න කිව්වා අල්ප ප්‍රශ්නයක් තියෙන සන්ත මහත්තයා ආකල්ප ප්‍රශ්නයක් තියෙන ආර්ථික ප්‍රශ්නයක් නෙමෙයි මේක අපේ ආකල්පේ වෙනස් වෙන්න ඕනේ අනිත් එක තමයි පවුලේ 7-8 දෙනෙක් ඉන්නවනම් හොඳ පෞරුෂයක් ඇති කෙනෙක් බිහි වෙනවා ඇත්තටම මේ යුද්ධෙ දිනන්න බෑ මේ රටේ ඒ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ පවුල 3 දෙනෙක්ගෙන් ඉවර කරා නම් මොකද කරන්නේ කෙහෙල් ගිදී අමු කෙහෙල් හැවරිය තිබ්බත් මේ සුදු තලාගෙන හරි කනවා ඉතින් මොකද හේතුව පවුල 7-8 දෙනෙක් ඉන්නකොට එකයි ඉන්නකොට මොකවත් හැංගීමක් නැහැ ඈ කවන්න එපේ ඔක්කොම ලෙලිගක ඉතින් ඒ නිසා ඒ වෙනස ඇති වෙන්නේ ඒ පවුල තුලම ඇතිකරන්නේ පෞරුෂයයි ශාසනයට දරුවෙක් දීලා හමුදාවටත් දරුවෙක් දීලා තව දරුවෝ තමන්ම රැක බලා ගන්න වියපත් වුණාම එහෙම රැකගත්ත පවුල් තිබුණා හැබැයි අද දරුවෝ දෙන්න 3 දෙනා ඉන්න පවුලකින් දරුවෙක් ශාසනයට දෙයිද නැද්ද කියන ප්‍රශ්නේ දෙන අවස්ථා තියෙනවා ඒ තුන් පරිත්‍යාගශීලී අම්මලා තාත්තලා ඉන්නවා ඒකත් අපි මතක් කරනවා හැබැයි වෙනම දොරමඩලාව කතා කරන්න ඕනේ මාතෘකාවක් නේද ඊපස්සේ කතා කරමු අපේ කර්නල් මහන් කුමාර මහත්මයා අපි නිදාන වස්තු ගැන කතා කළා මේ ස්තූපේ කරන ඉදිකිරීමේදී තරහසන්ත මේ අපි මේ මංජුස්සී වාස්තු විද්‍යාව භාෂිත වාස්තු විද්‍යා ඒ ග්‍රන්ථයේ පරිශීලනය කරනකොට අපි දැනගත්ත කරුණු අපි ඒ නිදාන වස්තු තැන්පත් කිරීමත් ඒ අවස්ථාවන් වලදී පළවෙනි පේසාවට දෙවෙනි පේසාවේදී තුන්වෙනි පේසාවේ අපි සර්වඥ ධාතුන් වහන්සේලා තැන්පත් කරන අවස්ථාවට ඇවිල්ලා තියෙනවා ඒ අවස්ථාව දක්වාම ඒ නියමාකාරයෙන් අපි කටයුතු කරා අතුක ජනාධිපතිතුමාගේ අදහස තිබ්බා මේ අපි නිදහන් වස්තු දැපදන මේ ලංකාවාසී බොහෝ පිරිස් මේකට සහයෝගය දක්වන ඒ කට්ටියත් ඉදිරිපත් වෙයි තව නිදහන් වස්තු ඒ කට්ටියිනුත් ඉදිරිපත් කරයි කියලා. ඉතින් ඒකටත් අවස්ථාවක් දෙන්න කියලා අපිට දැනුම් දීලා තිබ්බා. ඒ අනුව අපි එම ලක්වාසී සියලු දෙනාටත් අවස්ථාවක් දීලා තියෙනවා නිදහන් වස්තු දැන්පත් කිරීමට මීට සමගාමීව මෙම උත්සවයේදීම. හොඳයි තව කතා කරන්න බොහෝ කරුණු කාරණා තියෙනවා තවත් වැඩසටහන් අපි ඉතුරු කරමු ඉතිරි පියවර තව පියවරෙන් පියවර ඉදිරියට යනවනේ නේද මේක ජාතික වැඩසටහනක්නේ පුරාවිද්‍යා චක්‍රවර්ති සාහිත්‍ය සූරි මතර පහුගියදා තමයි මේ විශිෂ්ට උපාධියෙන් පිදුම් ලැබේ අපේ ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේ පූජ්‍යපාද එල්ලාවල මේදානන්ද නායක ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරනවා ස්වාධීන රූපවාහිනිය වෙනුවෙන් ඔබ වහන්සේට නමස්කාර පූර්වක ගෞරවය පුද කරනවා වගේම අපේ ප්‍රධාන සම්පත්ධාරී ස්වාමීන් වහන්සේ නමක් ආචාර්ය පූජ්‍යපාද මැදගොඩ අබේතිස්ස නායක ස්වාමීන් වහන්සේට අපේ නමස්කාර පූර්වක ගෞරවය පුද කරන්නට කැමැති අර මා මුලින් සඳහන් කළ ආකාරයටම ඒ මේ හාමුදුරුවෝ නෙවෙයි. ආයි මතක් කළා මුලදී බැලපු නැති අයට. මොකද පෞගේ දවස්වල යම් කතා බහකට ලක් වෙච්ච හාමුදුරුවෝ නෙවෙයි. පිළියාන සුනේත්‍රා දේවී පිරිවෙන් විහාරස්ථානයේ නායකත්වයේ දරන අධිපතිත්වයේ දරන පූජ්‍යපාද මැදගොඩ අබේතිස්ස ස්වාමීන් වහන්සේ නෙවෙයි ඒ හාමුදුරුවෝ කියලා මතක තියාගන්න. මොකද ඔය කතාව කියලා සමහරු දන්නේ නැහැ මේක. ආගෙන ඉතින් ඒ හාමුදුරුවෝ නෙමෙයි. මොකද අපේ දොරමඩලාවට බලපානවනේ ඔය පැතිරෙන කතාවල්. ඒ හින්දා මම ඒක නැවත කියලා ඔබ වහන්සේට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරනවා. নমস্কার පූර්ව ගෞරවය පුද කරන්නට කැමැති. ඒ වගේම පුනරුද්ද යුගයේ නායකත්වයේ දරන අතිගරු ජනාධිපතිතුමාගේ ආශිර්වාදයෙන් මේ රටට නැවත නිදහස උදා කර ගන්නට පෙරමුණේ රාළ හැටියට සෙන්පතියෙක් හැටියට ක්‍රියා කරපු රාජ්‍ය ආරක්ෂක හා නාගරික සංවර්ධන ලේකම් ගෝඨාභය රාජපක්ෂ මැතිතුන්ට අපි තිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරන ඔබතුමාට සුබ පතනවා නව යුගයකට පෙරමුණ ගන්නට ඔබතුමාට ශක්තිය ධෛර්ය ලැබෙන්න කියලා අතිගරු ජනාධිපතිතුමාගේ නායකත්වයෙන් එතුමාට ශක්තිය වෙමින් ඒ වගේම මහාචාර්ය නිමල් සිල්ව මහත්මයා අපේ සම්පත්ධාරියෙක් හැටියට මීට පෙර දොරමඩලාවට සහභාගී වෙලා තියෙන වාස්තු විද්‍යා විශේෂේත්‍රය පිළිබඳ ප්‍රාමාණික විද්වතෙක් මොරටු විශ්වවිද්‍යාලයේම විෂය පිළිබඳ පීඨයේ පීඨාධිපතිතුමා හැටියට කටයුතු කරපු ඒ වගේම මේ සඳහිරු සෑය ව්‍යාපෘතියට උපදේශකත්වයේ සපයන විද්වතුන් අතරේ අපි නම් සඳහන් කළේ නැහැ මොකද එකක් දෙකක් කිව්වොත් එහෙම අමනාප වෙන්න ඉඩ තියෙන නිසා තව විශාල පිරිසක් ඉන්නවා ඒ ආයතන තියෙනවා අනුග්‍රහය දක්වපු ආයතන ඒ වගේම පෞද්ගලික ආයතන රාජ්‍ය ආයතන ඒවා එකක්වත් කියන්න හම්බුනේ ඒ නියෝජනය කරමින් මහාචාර්යතුමා සහභාගී වුණා ඔබතුමාටත් නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරනවා ඒ වගේම මේ කාර්යභාර ඉංජිනේරුමේ පක්ෂෙන් මේක තමන්ගේ දෙවුර මත තියාගෙන තමන්ගේ පිරිසත් එකතු කරගෙන සඳහිරු සෑය ඉදිකිරීම් භාර ඒකකයේ අනද නිලධාරී හැටියට කටයුතු කරන කර්නල් මහන් කුමාර් මහත්මයාට අපේ ගෞරවයේ ස්තුතිය පුද කරමින් නැවතත් දොරමඩලාවකින් හැමතිස්සම සබ් ගන්න ඔබ සැමට ආයුබෝවන්. ¶¶